අපේ පරම්පරාව මං අංගන දෙයක් නෑනේ. අපේ සීයලා දේශපාලනය කරා, තාත්තා කරා, දැන් අවුරුදු 100ක් දේශපාලනය කරලා තියෙනවා. ඉතින් අපේ ළමයි කරයිද නැද්ද දන්නේ නෑ. හැබැයි කරයිද නැද්ද කියන එක එයාලගේ අතේ තියෙන. හැබැයි උන්ට කරන්න ඕන වුණොත් කරන්න පුළුවන් වෙන්න සෙට් කරලා තියෙන්න ඕන. නැත්තම් උඹේ සීයයි තාත්තයි කෙලියා කියලා කිව්වොත් වැඩේ අවුල් වෙනවා. උන් මට බනින්න පටන් ගන්න ඊට පස්සේ. ඒ හින්දා මම එහෙම ආපස්සට වදින තීන්දුව ගන්නෙ නෑ. තව ආයේ අපේ ළමයි ඇවිල්ලා ණය ගෙවන්න සෙට් කරන්නේ නෑ මං. එයාටත් ගන්න ඕන නම් කෑෂ් ෆ්ලෝ එක හදලා දෙනවා. අද අපි ජනාධිපති ධුරය හොබවනවා, අමාත්‍ය ධුර හොබවනවා, පාර්ලිමේන්තු නියෝජනය කරනවා. හැබැයි අපි මේ පුටුවේ වාඩි වෙනකොටම අපිට අදහසක් තිබෙනවා. අපි ඒකෙන් බැහැලා යන දිනයක් හිතේ තබාගෙන තමයි පුටුවේ වාඩි වෙලා තිබෙන්නේ. අපි මේ පුටුවල චිරාත් කාලයක් වැජවීමේ අරමුණක් අපට නැහැ. අපට ඉතාමත් පැහැදිලි සද්දුවමනාවක් තිබෙනවා. මේ රට ඉතා විනාශකාරී කණ්ඩායමක් අතේ තිබුණා. ඒ කණ්ඩායම අතෙන් ඒ දේශපාලන බලය අපේ අතට හුවමාරු කරගෙන තිබෙනවා. ඒ හුවමාරු කරගත්තු බලය, ඒ බැටන් එක නුදුරු කාලයේදී ඔබට බාර දීමේ අපේක්ෂාවෙන් තමයි අපි මේ පුටුවල අසුන්ගෙන තිබෙන්නේ. මතක තබා ගන්න. අප කිසිසේත්ම මේ පුටුවල මල් රිබන් වගේ ඇලවිලා ඉන්න බලාපොරොත්තුවක් නෑ. හොඳට මතක තියාගන්න. ඒ නිසා අපි සූදානම් කළ යුතුයි කවුද? මේ රට බාර ගැනීමට හැකියාව, නිපුණතාවය, අවංකභාවය, හෘද සාක්ෂිය තිබෙන නව තරුණ පරම්පරාවක් නිර්මාණය කළ යුතුයි. අපෙන් පසුව ඒක දිගු කාලයක් නොවේ. මේ රට බාර ගැනීම සඳහා අවශ්‍ය වන සූදානම් කරන පරම්පරාව අපි හැදිය යුතුයි.